Hi guys, කොහොමද උඹලට? හොඳටම වහිනව නේද? ඒක තමයි මම අපායේ දහසක් වැඩ මැද්දේ උඹලව බලන්න ආවේ නා. මේ අහපල්ල ලංකාවට අයහපත් කාලගුණයක්. සුළි කුණාටුවකට ලංකාව අහුවෙලා. උඹලා මොඩ හරක් වගේ ඒකෙනුත් ආතල් ගන්න හදන්න එපා. ධාරානිපාත වැස්ස හින්දා වැව්, අමුණු, ඇලවෙලි හොඳටම පිටාර ගලනවා. ඒ අවුව අස්සේ උඹලා ෆෝන් කෑලි උස්සගෙන වතුර පාරවල් ළඟ ටික්ටොක් නටන්න යන්න එපා. මොකද තොපි එකෙක් හරි ඔය වතුර පාරකට පත බෑ වුණොත් බේරගන්න මොකෙක්වත් පණින්න බං. ඒ තරමට වතුර සැරයි. මම දැක්ක ඉඟිනි මිටිය සොරව් ඇරලා. ඒ මහ ජල කඳට කකුල් දෙකේ හරක් වගයක් පනිනවා. මදිවට වීඩියෝත් කරලා FB දාලා 2000න් පස්සේ අයියලා ගොන් ආතල් ගන්න එපා. ගෙදර මිනිස්සු අඩවන දේවල් කරන්න එපා යකුනේ. මිනිවලවත් කපන්න බෑ ඒ තරමට වතුර. <laughs> උඹල වැව් පිරිලා උතුරනවා කිය කිය වීඩියෝ ෆොටෝ දාන්න ඕනි නෑ. ලංකාවේ මිනිස්සු දැන් හොඳටම දැනුවත්. ඒක නිසා ගෙදරින් දාලා දෙන ඩේටා කාඩ් එකෙන් රටේ කියලා නිවුස් බලන් ගෙදරට වෙලා ඉඳපල්ලා. ගායිස්, අන්තිමට කියන්න ඕනි ගෙදරට වෙලා ඉන්න ගමන් අහල පහල මිනිස්සුන්ට කරදරයක්ද බලමු. ගෙවල් තියෙන්නේ අවදානම් තැනක නම් නෑදෑ ගෙදරක හරි දවස් දෙක තුනක් ඉමු. ගෙවල් වල ඉන්න බල්ලා පුසා හරක බාන ගැනත් බපල්ලා. සත්තුත් අසරණ වෙලාවක් මේක. කන බොන දේවල් වැඩිපුර තියෙයි නැති බැරි අයට දෙන්න හොඳම වෙලාවක්. අවදානම ඉවර වෙනකන් හැමෝම පරෙස්සමින් ඉමු. මැරෙන්න කල් තියෙද්දි කලින් අපායේ එන වැඩ කරන්න එපා. උඹලට යම රජුගේ පිහිටයි. <laughs>